Nanggi mali kok masih tinggal ibuang. Oh ngolu harun ati kipu ayah nama ayah duang. Ne. Bera gani medi mama dilatih na upades mono ada manas kanta. Bera gani medi dilatih na upades te. Bodre kolo baragano ona kesia karagano nantam pucal daradano. Hari ada hari. Me watawe erinna. Api mana lagi buat macam cukup kalau mana hari kian nanti benda kelir kau mungkin orang ini balakan tiba malam ikara. Ane kita kau dah dahsa. Thanks bagi datang. Mereka dah mula dengan orang super berik nih. Eit manggil orang ini tinggal nuane. Eh kau dah kira mana nuane? Apa pergi? Eh kerang mana dia kene? Apa monti ke malai jonti? Ayo hanging. Oya mau kajar kaling kiwi? Kau melihat enne balan ne punci kollo? Oya, wakil mana nak kita garnat deh? Oya Maya mal tahu enne pa? Kisi dek de bayu enne pa kollo, api te katakan orang teram velawati eno. Oya wakil kene kene ke mana wakil hengi madde kian nopo? Hari ma pasui, loke beragan nwa, lassan kar padino, evake mangkian orang madyak me kolla karno. Ni tiye tiye nauru dahasal adu lama veltakan bayi kila nede. Hari itu hari. Amu tu dewa kibat guna kwinod kami dewa tamai api kari. Eke making kaman ne demai kakul deka hondo tomar ide nawa. Ko kollo enda balanda. Ne, pohonu itu bidih dekaran none. Hari sir. Ya. Mukademe idi mila wagi. Mekai karene mangi ye bodi galwa gaya kenda. Inda wagi kondar ide nawa. Dengerti. Matamu superi golot tika kata kerana yang ati velat ienne. Matu ye laser tuak ku pada khoel dene balan polis hilamak kerana ekman ta. Hari, mang khoel dene nang. Api mono ada kelane kata kerakir hitiye. Mage tienne bahaya nak kemagen ned. Oyalah langgam ini poli velawa kiri lagi, na galak atas tuak kuak yang melanggan nenek itu. Ik mana itu denna? Oh, macam mana dah ni? Oh, ya, ada ekeng wadak nenek tuak kuak tino na mata denna. Eh, kami inna eh. Oh, super gol eh, dah tanya kami aja. Eh, dekam, ekennya double acting. Double acting wadak kewan nene. Hamba dah mesti tanggung ni, kami jontir wadak kara kara ini tak kawan ini pilih kami. Ha, popi sudah ni? Ya, tak sih jadi juga kahit dia ada bintang baru ni. Api nak kirim doh ni. Api? Mangi tuh, kita tanya macam mana nori kira? Kami malik kollo. Mama tidak nak lagi alat kalian teka. Makin kita hanggan usaha kerana apa? Mana anda nak lagi duduk lagi? Eh, aku kati kerana hasil. Entahnya mami api dengar itu mohon ini superi golnya orang ini. Tukar api khatat bayi ini mohon ini. Kondang kelin dia agen api saudara itu mohon dengar pulu ang. Mana ni berarti ni itu mana skant? Oh, lawat ni berarti. Berarti ni lawat. Dan apa? Mantap mami misteri ke superi golnya. Eh, kau lagi berarti hindar nanti berarti dengar kita mati kati agen mana skant? Memai. Dan memi malu bayar kat tu, tema hilang kat jontri agak superi gol ayam ni api hasil dengan ageng ekkinik. Mang, apa superi mana hasil? Dan para kuda ni api ikman dia. Hari hari. Hilang bulu ane ni. Hahaha. Hei, apa kau nak hilang? Thank you.
අවුරුදු ගානකින් දත් බදලා නැත්තකෝ ඉතින් දත්වල ඉන්න පණුවෝගේ දත්වලත් මැලියන් බැඳිලා මේ දැන් අපි මෙහාට ආවේ මොන ගිහිල් මලකටද මේමයි නිකන් ආවට ගියත් නිකන් සුපිරි වීරයෙක් වෙන්න බෑ සුපර් පවර්ස් තියෙන්න ඕනේ මේ පෙට් ස්ටෝර් එක තමයි ඒව ඉගෙන ගන්න සුපිරිම ප්ලේස් එක මට ඔය සුපිරි බලයක් ඕනේ නෑනේ ඔය ළමයට මගෙන් උදව්වක් ඕනද එහෙමයි සර් මං හොයන්නේ ඒක දේශීය උග්‍ර විස සහිත මේ කුණු කරවලෙක් වගේ මේ ටිකක් අමුතු මේ සතෙක් ඊට පස්සේ ආ නිකන් මේ හදි හුණියක් කරලා තිබත් කමන්නේ මගේ ළඟ මායා බලයක් තියෙන ඉබ්බෙක් නම් ඉන්නවා ඔය ඉබ්බ වල්ල ගන්නවර වාලා පුරි කුණු අංකට දෙන්න පුළුවන් ලොකු ගානකට ඒ තනි තරි ගරි තනි රි තනි ද මනස්කාන්ත විලම්බීත ගෝල පුරේ කුමු ස්කාන්ත විලම්බීත ගෝල පුරේ කොල්ලෝ මගේ නිදා ගන්න වෙලාව දැන් ඇවිල්ලා තියෙන්නේ මේ අත්මේස් දාගෙන මගේ පිටේ චිත්‍රයක් අඳින්න බලන්න එහෙනම් දැන් හැබැයි ලස්සනට තියෙන්න ඕනේ අපි හිතුවට වඩා එයා ටිකක් අමුතු කෙනෙක් වගේ නේද ඔයා මොකද හිතන්නේ මං එයාට වෛර කරනවා මට එයාව පෙන්වන්න බෑ මට මේක තවත් කරන්න බෑ මං හිතුවා මට මොනව හරි දෙයක් ගන්න පුළුවන් වෙයි කියලා ඒත් මට වාසනාව උදා වුණේ නෑනේ මේක හරියන්නේ නෑ අපි ඉක්මන් කළා මීසන් වයි මනස්කාන්ත වයි ගේන්න ඕනේ මගේ වැක්ස් කිට් එකත් ගේන්න දැන් ඔයාට මේ මොනවද තියෙන සුපර් පවර්ස් කොල්ලෝ? ඒක තමයි. අපිට සුපිරි දුෂ්ටෙක් ඕනේ. මීයක දුෂ්ටෙක් කරන්නේ what are you talking අයියෝ නොන්සන් කිව්වලු. අර හින්දි පිචර වල තියෙන කෙට්ටු හාදේ දුෂ්ටෝගි චරිත රඟපානෝ සෙට් වෙන්නේ. හා ඇහෙ දෙත් කිලි පොලා යනවා. මයිල් කෙලින් වෙනවා. ඔය බලන්න ඔහේ මූනේ. මාව සෙට් වෙන්නේ ෆ්‍රෙඩි සිල්ව මහත්තයා දුෂ්ටයගේ චරිතය ගත්තා වගේ තියෙ කිනිම මාව ගත්තා දුෂ්ටයට අවුලක් නැහැ ඉතින් කාටුන් එකම ජෝක්ස් එකක් නේ රට හිනස්සන්න මොනව හරි කරන්නත් එපයි එන්නයි අපි දැන් අර සුපිරි දුෂ්ටය පැලද්දුවට පස්සේ මල්ලි මුළු ලෝකෙම දැනගන්නේ සුපිරි ගෝලයෝ කියන්නේ කවුද කියලා අපි ඉතිහාසගත වෙනවා ෂුවර් ලෑස්ති වෙන්න ඉතිහාසයේ රන් අකුරින් ලියන්නේ වැඩේ අලවෙන්නේ නැහැ කියලා ෂුවර්ද රත්තරන් පාටින් ලියවෙන පෑනක් තියෙනවද මොකද ඉතිහාසයේ රන් අකුරින් ලියන්න පෑනක් ඕන කරනවා අපිට දැන් අපි මොකද කරන්නේ? නවතින්න කියලා දුෂ්ටයා. හයි මනස්. අර ජොන්ඩියත් එක්කල්ල මේ කණ්ඩමාල දෙකත් ඇවිල්ලා ඒ පාර. අනේ මාව බේර ගන්නෝ. බේර ගන්නෝ. මාව බේර ගන්නෝ. බය වෙන්න එපා කොල්ලෝ. මං ඉන්නවනේ දැන් ඇවිල්ලා. වැඩි වෙලාවක් යන්න කලින් මේ කරදරේ මං ඉවර කරනවා. ඉන්නකො පොඩ්ඩක්. ඈ මොකද? අයියෝ. මට නම් එපා වෙලා තිබ්බේ යාට ආව තේව කර කර ඉන්න එක විතරයි. මටත් එහෙමයි. ඔය ලතාන දෙන්න එක තුලා කුමන්ත්‍රණය කරනවා නේද යනවා කිපු මේ මගේ සුපිරි වීරයත් පස්සේ දොරෙන් පැනලා යනවා දැන් මම මොකද කරන්නේ මං හරි අසරණයි දෙයියනේ හෑ මෙන්න පොලි ගලවගෙන වැටුණා ඔයාට තේරෙන්නේ නැද්ද මනස් එයාට කිසිම විදිහකට වීරයෙක් වෙන්න පුළුවන් කමක් නැහැ පොඩ්ඩක් හිතලා බලන්න වීරයෙක් වෙනවා කියන්නේ සුපිරි බලයක් පාවිච්චි කරන එක නෙවෙයි ඒක හදවතින් මෙන හැඟීමක් මනස් අනේ මේ නිකන් ඉන්නවා නිකන් හදවතේ එන හැඟීම් කතා කරන්න මොකෝ ශල්‍ය වෛද්‍යවරයෙක්ද එනවා මෙතන මොකද මොකද ඔයා මේ කරන්නේ විලම්බි දෙන්නේ එලා ඉන්න කෙනන් අපි යන්නේ තේලා ඉන්න කෙන ඩොන්නන් ඩොන් සිමන් නන් සිමන් ඈ මොකද අනිත් පැත්ත ගිහිලා එනවා නම් එනවා ෆේස් ටු ෆේස් පසුපසාර පහර දියත් කරනු දැන් ඉතින් මගේ අකව ෆෝම් කරගත්තනේ කරන් දෙයක් නැහැ. කොහෙන්ද ඔය පාවෙන කොත්රොටි සතිය හොයාගත්තේ? එහෙනම් වියදමක් යන්නේ නැති නේද? ආ කොල්ල. මේ එච්චර ලොකු වියදමක් ගියේ නැහැ. හන්දියේ කොත්තු කඩෙන් ගල් කරේ. මේ දවස්වල ගෑස් නැති හිත කොත්තු දාන්න නැහැ. හිත මගේ උසන් ආවා. අර ලයිට් ගියා මොටෝපත්තු වල CFL බල්බය කතේ තියාගෙන නිකන් අපිට එනවා සැමන් පොඩි කරන්න අනේ මේ. පරලෝ යනෝ. නගරේ බේරගත්තා නගරේ බේරගත්තා මම මේ මක්කයි යන්නේ මේ වෙන්නේ ගෞරව නම් මොකද දන්නේ මන්නේ ගෝ ඇට් කරාද බන්ද ටිකක් වැඩි වුණාත් වගේ තාත්තික ගතිය තිබ්බත් දන්නේ නෑ හොඳට රඟපෑවා රාජ සම්මානයක් හම්බේ මේ පාර අහෙමි මේ ඇක්ට් එකෙන් පස්සේ වෙනසක් දැනනවානේ ඉස්සර නිකන් ඉදි දිහිනායනවා දැන් මට හැම තිස්සෙම යකා නගිනවා අනේ දෙන්න හිතනවා හා කරනවා මොකක්? තනි තරි ගරි තනි රි තනි ද මනස්කාන්ත විලම්බීත ගෝලපු
මෙලෝ රහක් නේ අප්පා. මූසල මුස් පේන්තුම දවසක් අදනක්. ආමේ. මං සුපිරි ගෝලයන්ගේ ඉස්කෝලට ආවෙ අපරාධකාරයෝ අල්ලන්න. මේ විකාර වැඩ කරන්න නෙවෙයි. මහර ජෝක් එක. ඇත්තට? මොකක්? තාමත් තංගින්නේ කෑම හදන එක කම්මැලි කියලාද? නෑ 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 කවුද මේ හැම ගුරු අම්මේ මේක දන්නවා නේ අපි පිටා මේ බලාතේ ඉන්න හොඳම chef මම. ඕගොල්ලෝ එක දන්නේ නැද්ද? ලෝකෙටම මං විතරයි. මේක නම් ගොඩක් ආසිතන පාඩමක් වෙයි. කටවහනවා. මම මෙහෙට ආවේ සුපිරි ගෝලයන්ව හොඳ කුක්ලා කරලා යන්න. වැඩේට ලෑස්තිද? ඇන්ටි මැනි මාකට් එකේද? ඔයාලගේ පළවෙනි රාජකාරිය තමයි මං අහම්බෙන් තෝරලා දෙන මේ අමුද්‍රව්‍ය යොදලා කෑමක් හදන්න ඕන. මොකද කට්ටිය ලෑස්තිද? අල්ල. ගෝවා. කරන් දෙයසම පොට්ට උනා. කිරිගණ්ඩ එළදෙනෙකුත් ඉන්නවා. බඩගින්න ආවා කියලා කිසි කෙනෙකුට කලින් කන්න බෑ. ඔන්න එහෙනම් මගේ ගානේ නයි මිරිස් ප්‍රහාරයක්. අක්කේ! අක්කේ නේ සොරි ඇන්ටි. ඕක නවත්තන්න. තැලින්න! මේක තැලින්න නෑනේ! මොකද මේ වෙලා තියෙන්නේ? මේ ඇන්ටිට මාර ඇරියස් එකක් නේ තියෙන්නේ එළවලු එක්ක. මට බෝල වදමේ මේ මං හදපු අයිස්ක්‍රීම් ඒක පොඩ්ඩක් කරකුට්ටම් වුණා. ඕ මේක ඇවිල්ලාගේ මේ හොට් ඩොග් එකක්. අර ඇතුලේ දඟලන්නේ බල්ලා ඩොග් ඩොග්. මේ මොන විකාරයක්ද මේ? පෙඩුමණන් හොඳයි. මානව ධර්මතා අපෝ නිර්වචනය කරයි. ඔගේ එතකොට ඔයා මොනවද ඔයා හැදුවේ? පෙන්නනවා මට. ඇත්තට ඒකෑම නම් හරිම ප්‍රණීතයි. කොහෙන්ද ඉගෙන ගත්තේ? මං හිතන්නේ ඔය YouTube එකෙන් බලාගෙනද කොයිද ඉගෙනගෙන තියෙන්නේ? ඇත්තට මට ඔයාගෙන හරිම ආඩම්බරයි. ඒ වගේම සතුටුයි. ඔයා තමයි වැන්නා. චියර් එකක් දෙන්නකෝ. ඈ මෙන්න මෙයා දෙනු යන්නත් පුළුවන්. බහින්ඩයි කිව්වේ පන්තියෙන් එළියට. කියන්නම් ඉරිසියයි. ඒත් මේව තමයි මං කවපු රස්සම චිප්ස්. ඇත්තටම කියනවා නම් ඒ වගේ පුදුම රහක් තියෙන්නේ යනේ. ආ මන්න කියන්නේ මනසෝ මේ කෑම හතර පැක් කරලා බස් එකක් ගන්න නැගලා හරි විකුණමු. නැත්නම් හන්දියේ කඩ කාමරයක් ගත්තා කෙලිම කඩයක් දැම්මා. මොකද කියන්නේ දාමුද? කෑම කඩේ. ඔය ස්කූටරේකුත් ගත්තා ගෙදරටම ඩිලිව කරා. ඔයා ඒක කරන්න ඕනේ මනස්. ඔයාට ඒකට උපන් හපන් හැකියාවක් තියෙනවා. උපන් හපන් කිව්වේ? ඒ කියන්නේ වයි කවතාවෙම දෙයක් හොඳට කරනවා කියන එක. කවියක් මතක් වෙනවා. කඩවතට රාගමට හිටගෙන පිට කොටුව බස්වල කටු කෑවේ ඔබේ ඔය අත ගන්න. I can't believe this film beta මගෙන් කෑම කන්න මෙච්චර සේනාවක් ඇවිල්ලා කියලා කියන්නේ. අම්මෝ. එක්කිනෙට මේසයක් වෙන් කරගන්න පුළුවන්ද? මට බිඩක් පස්සට යන්නේ. කඩේට ඇතුල් වෙන්න කලින් තමන්ගේ ආදායම් වාර්තා පෙන්නන්න ඕන. මොකද කෑම ගිනි ගණන්. බැංකුපතේ කොපියකුත් අරන් එන්න ඕනේ. ඒ අර බලනකොට රක්ක වේලෙනෝ. මට උහුල ගන්න බැරි දේ තමයි මගේ කඩේට එන ක්‍රවුඩ් එක හැරිලවත් අර මිස්ගේ කඩේ දිහා බලන්නේ. අර දැනුත් කපල් එකක් අර අහක බලාගෙන ආවා අර. මේ වෙන වැඩ දැක්කම මිස්ටර් තරහයි දන්නේ. මං කියලා මොනව කරන්නද ඉතින්? ගුඩ් ඊවනින් මිසි මොකෝ මේ තේක බොනවයි? බඩින් ගිතක උත්කාරය. ආ ඔය එන්නේ මිසි එන්න. ඇයි මැඩම් මොකක් හරි අවුලක්ද?
අවුලක්ද කියලා තහනවද මනුස්සයා? අවුලක් තමයි. කණේ අම්මේ අන්නර කුසි තොප්පි එදිග? මේ අහනවා. මේ රෙස්ටුරන්ට් එක නිසා මගේ චරිතය ඝාතනය වුණා. හිතන්න එපා මම මේක ලේසියෙන් අතාරී කියලා. මං හිතුවේ මඩම ඔයා මංගන ආඩම්බර වෙයි කියලා. මොකක් කිව්වා? දඩංගෙඩි දෙකක් තරම්වත් දුස නැති ඔයාලා හින්දා මගේ මුළු අනාගතේම විනාශ වුණා. එක ක්‍රමයක් තියෙනවා මේක විසඳන්න. එකයිද තියෙන්නේ? එක පොල් ගන්නද? මෙතන හතර දිනක් ඉන්න ඔපේන්නේ නැද්ද? අපි ආයේ කෑමු වෙන තරගයක් පවත්වමු. ඒකෙන් පරදින කෙනා කවදාවත් ආයේ උයන්නේ නැහැ. තනි තනි ගරි තනි වි තනි දමනස්කාන්ද විලම්බීත ගෝල පුරේ. තනි දමනස්කාන්ද විලම්බීත ගෝල පුරේ. සුපිරි ගෝලයන්ගේ ආහාර පිසීමේ අභියෝගයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. සමා වෙන්න. එක පැත්තක මනස්කාන්ත සහ ඔහුගේ සහායක කෝකියා විලම්බීත. එහෙනම් අපි බලමු මේ තරගයේ විනිශ්චය කරන්න එකතු වෙන විනිසුරු මඩුල්ල කවුද කියලා. නොනවති පුරුපුරුස් සහ රසන අවුලක්නේ අවුලක්නේ ඔය බිරෝරහක් නැති ගෑමක් හදුවා නොනෝති කියලා ලකුණු ටික හම්බෙනවා පොඩි හොරයක් කරලා රොබෝ වන්ද ගත්තරන් හරි අනේ මේ විලම්බිත මට නම් බෑ හොර කරන්න ජෙනුවින් වෙන්න ඕනේ අන්තිමේට මෙතන දිනලත් කතන්දර අහන්න වෙයි අනේ අම්මේ උපාසක මහත්තයා හොර කරලම නැන්නේ මෙච්චර කාලෙකට අනේක මගේ මුකුත් අහගන්න එපා හැමපාරම විභාගෙට කොප්ප ගහලා ලකුණු ගන්නේ දැන් මෙතන බබාවේ තරං කරුලි ලෑස්තිද එහෙනම් පටන් ගමු ඩයිනෝසර්ගේ කෙල එකතු කරන්නයි යන්නේ. අපි බලමු යන්නේ එක කරන්න පුළුවන් වේද කියලා. ඒයි. මට ඔයක කෙල ටිකක් ඕන කරනවා. කොහේ ඇවිදින්න ගියත් අන්තිමට මාව මතක් වුණාම එනව නේද? ඇත්තට? මොකද අද ඔයාට මේ වෙලා තියෙන්නේ? මොකක් හරි අමුත්තක් තියෙනවා. එයා කඟවේනයි කඳුළු එකතු කරගන්නවා. ආරියට හරේ. ඉක්මන් කරන්න මං කිව්ව දේවල් ගෙනල්ලා දෙන්න. මොකද බලන් ඉන්නේ? මෙනු එක වෙනස් කළා. ඉක්මන්ට ගිහිල්ලා මට නයි බිත්තර ගෙනල්ලා දෙන්න. නයි බිත්තර පුඩිම හදන්න යන්නේ. මං කොහමද ඔවත් එක හැප්පෙන්නේ? ඒක තමයි මම කිව්වේ මාත් එක්ක තරඟ කරන්න බෑ කියලා. අනේ මේ. මේ විදිහට මනස්කාන්ත ඉතාමත් වේගෙන් යමක් කපනවා. ඔව් ඒක හිමයි වෙන්නේ. ඔයාට බෑ මගේ වේගෙන් කපන්න. එහෙමයි එන්නේ. අපි බලමු. මයින්දනේ ආච්චි වෙහිලා. කාලය අවසානයි. වෙජිටේරියන් මීට් සුප්. හදල ඉවරයි. බඩු හරි. දැන් කෑම ටික විනිසුරු වන්න ඉදිරිපත් කරනවා. ඒ ලෝලු ටික නම් හරිම නැවුම් රහට තියෙනවා. මනස්කාන්තගේ සුප් එක නම් මරේ මරු. නියමයි. බෝලේ මේ මැඩම් මතපු සුප් එක ඊටත් වඩා හොඳයිනේ. ආය සුපිරි. නොනවති ඔයා කාටද මනාපය දෙන්නේ? විශේෂ අවස්ථාවක්. තරංකරුවන් දෙදෙනාම සම මට්ටමකට ඇවිල්ලා ඉන්නවා. දැන් අවස්ථාව රසනහරේට. මොකද බලන්නේ? බෑන්ඩ් එක කන්න ගියා ඒකේ මං ගහන්නේ. නියමයි නියමයි නියමයි. දැන් කොහමද කොල්ලෝ? මට හිතා ගන්න බෑ මගේ හීනේ බොඳ වුණා. කඩේ ඉවරයි. මං ආයෙම කවදාවත් උයන්නේ. මං ආයෙ උයන්නේ නැහැ අනේ කවදාවත්.
දෙන්නත් එක පීට්සා දෙකක්වත් ඕඩර් කරන් කමු එනන්නේ. කනව නම් කමු. මේ බැංකු කාඩ් එක ගෙනවත් දන්නේ. මගේ කාඩ් එකේ සල්ලි නෑ මිනිස්සයෝ. නෑ